Hi hello. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන සුපිරි ක්‍රියේෂන් එකෙන් කැමති ඩිසයින් එකකින් අපි කැමති විදිහකට ඔයාලා කිස් ගිෆ්ට් අයිටම් බොක්ස් හදලා දෙන ලස්සනම ලස්සන පේජ් එකක් මට හම්බ වුණා. ඒ ලස්සනම ලස්සන පුංචි නාගි කෙනෙක්. එයාගේ අතින්ම තමයි මේවා හදන්නේ. කැමති මල් ප්‍රමාණයකින් අපිට පුළුවන් අපි කැමති ඩිසයින් එකක් එයාට දීලා කස්ටමයිස් කරගෙන මල් බොකේස් ඩෙලිවරි කරගන්න. අපි කැමති ඕනම තැනකටම එයා ඩෙලිවරි කරනවා කියලා කිව්වා. ඒ වගේම තමයි එයාගෙන් ඕනම කලර් එකකින් මල් බොකේස්, ගිෆ්ට් අයිටම්ස්, ගිෆ්ට් බොක්ස් අපිට කැමති විදිහට එයාගෙන් කස්ටමයිස් කරගන්න. ඕනම මල් ප්‍රමාණයක් සහ ග්ලිටර් බොකේස්, නෝමල් බොකේස් එයාගෙන් කස්ටමයිස් කරලා අපි ආදරය කරන ඕනම කෙනෙක් ඉන්න ඕනම තැනකට එයා ඩෙලිවරි කරලා දෙනවා කියලා කිව්වා. මේ තියෙන්නේ එයාගේ ලස්සන සාම්පල්ස් වගේ. මමත් එයාගේ බෙස්ට්ම කස්ටමර් කෙනෙක්. බර්ත්ඩේ එකට, ග්‍රැජුවේෂන් එකට, බ්‍රයිඩ් ටු බි පාටිස් ඕනම එයාගේ ස්පෙෂල්ම දේ තමයි මල් බොකේස් විතරක් නෙමෙයි. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන වෙනස්ම අයිටම්ස් ඔයාට පුළුවන් එයාගෙන් කස්ටමයිස් කරගන්න. ක්ලිප්ස්, ස්ක්‍රන්චීස්, ටෙඩි බෙයාර්ස් ඕනම දෙයක් බොයි ඔර් ගර්ල් ඕනම අයිටම් එකක් ඔයාට පුළුවන් කස්ටමයිස් කරගන්න වෙනස් විදිහකට දෙන්න එයාට පුළුවන්. මේ Sakura Creation, Sakura Creation එකෙන් පුළුවන් ඔයාලට මේ වගේ අයිටම්ස් ඩෙලිවරි කරගන්න, කස්ටමයිස් කරගන්න කරන්න පුළුවන් පේජ් එක තමයි Sakura Creation කියලා කියන්නේ. මොකද මම ටෙස්ට් කරලා තියෙනවා. හරිම නීට්, හරිම ලස්සනයි. අපි හිතනවටත් වැඩිය ක්වොලිටි එකට එයාගේ ප්‍රොඩක්ට්ස් අපිට ඩෙලිවරි වෙනවා. කියුට්ම කියුට් පුංචි මල් බොකේස් ඔයාලට ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ අතේ තියෙන ගානට ඔයා කැමති අයිටම්ස් ඔයාගේ අතේ තියෙනම ගිෆ්ට් බොක්ස් එක කස්ටමයිස් කරගන්න ඔයාට පුළුවන්. ඉක්මනට Sakura එකට මැසේජ් එකක් දාන්න..